ආයිබෝන් කියලා පිළිගන්න අපේ දුවල පුතාලා හැමෝම. ජය විජය සිසු සවිය ඊළඟ වැඩසටහනට. මම වෛද්‍ය දුලින් ධර්මරත්න Higher Education Sri Lanka ආයතනයත් සමග. අද මේ ප්‍රෝග්‍රෑම් එක අපි නැවතත් ඔයගොල්ලන්ට පොරොන්දු වුණා වගේ මේ මගේ පිටිපස්සෙන් පේන බෙල්ලන්විල පාක් එකේ නැත්නම් වේරස්ගඟ උද්‍යානයේ ඉඳලා ඔයගොල්ලන්ට සජීවව ගෙන එන්නේ. ෆෝකස් කරලා ස්ටඩි කරන්නේ කොහොමද? ෆෝකස් ස්ටඩි සෙෂන් එකක් ගේන්නේ කොහොමද? කරන්නේ කොහොමද? ගොඩක් ප්‍රශ්න ඔයගොල්ලන්ට තියෙනවා. ගොඩක් ගැටලු ඔයගොල්ලන්ට තියෙනවා. කමෙන්ට් සෙක්ෂන් එක අපිට දාලා තිබ්බා. මේ වගේ ගැටලු රාශියක් සර් කොහොමද ෆෝකස් කරලා අපි පාඩම් කරන්නේ? පැයක්, පැය දෙකක්, පැයකමාරක් අපේ ටයිම් ටේබල් එකට අපි ෆෝකස් කරලා ෆෝකස් ස්ටඩි සෙෂන් එකක් කරන්නේ කොහොමද? මේ ගැටලුව මේ බලන් ඉන්න ඔයගොල්ලන්ට වගේම මේ කතා කරන මටත් තියෙනවා. පිළිතුරක් ගේන්න මෙන්න මේ විදියට. එක දිගට අවධානය තියාගන්න බෑ. එක දිගට අපිට අවධානය රඳව ගන්න බෑ. අපි දෙක සබ්ජෙක්ට් එකක් එක පේපර් එකක් කරනකොට අපිට හිතෙනවා කල්පනා වෙනවා තවත් සබ්ජෙක්ට් එකක් ගැන තවත් පේපර් එකක් ගැන හෙට කරන්න තියෙන වැඩ ගැන ඊයේ කරපු වැඩ ගැන ඊයේ කරපු පේපර් එකේ ලකුණු ගැන ගොඩක් දේවල් අපිට කල්පනා වෙනවා ළඟ එන එක්සෑම් එක ගැන හොඳම උදාහරණය A level එක්සෑම් කරනවා නම් මතක් වෙනවා එක්සෑම් එකට මොනවා වෙයිද O level කරනවා නම් මතක් වෙනවා එක්සෑම් එකට මොනවා වෙයිද මේ ගැටලු ඔක්කොම තියාගෙන හරියට ඉෆෙක්ටිව්ලි කොහොමද අපි පාඩම කරගන්නේ මෙන්න මේක අපිට කරන්න පුළුවන් එක දෙයක් පාඩම් කරනකොට ඔයගොල්ලෝ කල්පනා කරන්න ඔයගොල්ලෝ යම් කිසි චැප්ටර් එකක් ස්ටඩි කරනවා මේ ස්ටඩි කරද්දී ඔයගොල්ලෝ හයියෙන් ශබ්ද නගා මේ චැප්ටර් එක කියවනවා අඩංගු වෙන ඉම්පෝටන්ට් පොයින්ට්ස් ඔයගොල්ලෝ නෝට් ඩවුන් කරගත්තා නම් හයිලයිට් කරගත්තා නම් ෆ්ලෑෂ් කාඩ් එකක් හැදුවා නම් ඉම්පෝටන්ට් පොයින්ට්ස් ටික ඔයගොල්ලෝ හයියෙන් කියවනවා මේ හයියෙන් කියනකොට මතක තියාගන්න ඔයගොල්ලන්ට පුළුවන් වොයිස් රෙකෝඩ් එකක් භාවිතා කරලා ඔයගොල්ලෝම රෙකෝඩ් කරන්න පොඩි මේ ඇඩිෂනල් ප්‍රෙෂර් එක ඔයගොල්ලන්ට දෙන්නේ මානසිකව පොඩි උද්දීපනයක් කරනවා ඔයගොල්ලන්ට ඕගොල්ලොන්ව රෙකෝඩ් වෙනවා ඒ හින්දා ફોකස් එකේ වැඩේ කරන්න. මේ රෙකෝඩින් එක පස්සේ වෙලාවක ඔයාලා නැවත අහලා මේ શબ્දය ඔයාලට හුරු කරගෙන මේ සබ්ජෙක්ට් මැටර් එක ඔයාලට හුරු කරගෙන හොඳින් මතකයේ තැම්පත් කරගන්න. හොඳ උදව්වක් වෙනවා කියලා අනිවාර්යෙන් මම ඔයගොල්ලන්ට පැහැදිලි කරනවා. ඉතින් මතක තියාගන්න පොඩි මේ කරන පොඩි ඉන්ටරෙස්ටිං වැඩෙන් ලොකු ප්‍රතිඵලයක් ගන්න අනිවාර්යෙන් හැකියාව තියෙනවා. හැමදේම කියන වගේ ඩේලි ප්ලෑන් එකකට අපි යන්න ඕනේ. ටු ඩු ලිස්ට් එකකට අපි යන්න ඕනේ. ඔයගොල්ලෝ නිදා ගන්න යනකොට හදන මතක් කරන ප්ලෑන් එක පහුවෙන්දා උදේ නැගිට ගමන් ටු ඩු ලිස්ට් එකක් විදියට ඔයගොල්ලෝ ලෑස්ති කරගන්න ප්ලෑන් එකට ඔයගොල්ලෝ උදේ ඉඳන් වැඩ කරන්න ඕනේ. නමුත් මම කියනවා ඉන් ඩීටේල් ප්ලෑන් එකකට අපි යන්න ඕනේ ફોකස් කරලා ස්ටඩි කරන්න ඕන. උදාහරණයක් විදියට ඔයගොල්ලෝ කල්පනා කරනවා හරි. අද දවල් මට මෙන්න මේ වැඩේ තියෙනවා. සයන්ස් සබ්ජෙක්ට් එකේ 6 වෙනි චැප්ටර් එක මට පාඩම් කරන්න තියෙනවා. නමුත් මම කියනවා ඔයගොල්ලෝගේ ලිස්ට් එකේ ඔයගොල්ලෝගේ ප්ලෑන් එකේ ඔයගොල්ලෝ දාගන්න ඕනේ 6 වෙනි චැප්ටර් එකේ 55 වෙනි පිටුව ඉඳන් 60 වෙනි පිටුව දක්වා ඔයගොල්ලෝ ස්ටඩි කරන්න තියෙනවා. මේ අදංගු කොටස ඔයගොල්ලන්ට සමරයිස් කරන්න තියෙනවා. ෆ්ලෑෂ් කාඩ් එකකට ගන්න තියෙනවා. හොඳ ෂෝට් නෝට් එකක් හදන්න තියෙනවා. ඒ වගේම පාස් පේපර්ස් වලින් මේ අදාළ questions මෙන්න මේ section එකේ questions ඔයගොල්ලන්ට කරන්න තියෙනවා. මේ plan එකම ඔයගොල්ලෝ in detail plan එකට ගන්න ඕනේ. ඔයගොල්ලන්ගේ focus memory එකේ තියෙනවා මේ වැඩපිළිවෙල මම කරන්න ඕනේ කියලා. ඔයගොල්ලෝ හොඳ අවධානයෙන් වැඩේ කරනවා. ඒක තමයි මම කියන දෙවෙනි ටිප්. තුන්වෙනි plan එක. එහෙම නැත්නම් තුන්වෙනි ටිප් එක. focus study එකක් කරන්නේ කොහොමද? මෙන්න මෙතනදී මම ඔයගොල්ලන්ට මතක් කරන්න කැමතියි. brain and breath exercises. brain and breath exercises කියන්නේ හරියට පොඩි භාවනාවක් වගේ. තප්පර 30යි මේකට වැය වෙන්නේ. හිතන්න ඔයගොල්ලෝ ෆෝකස් ස්ටඩි එකක් කරන්න යනවා ඔයගොල්ලෝගේ ටයිම් ටේබල් එක තුල. මේ ටයිම් ටේබල් එක තුල ෆෝකස් ස්ටඩි එකක් කරන්න යනකොට හිතන්න පැය 2 3 4ක් ඔයගොල්ලන්ට පාඩම් කරන් තියෙනවා. පැය 2 3 පැයක පැය දෙකක පොඩි ස්ටඩි සෙෂන් වලට ඔයගොල්ලෝ කඩාගෙන තියෙනවා. මේ හැම පොඩි ස්ටඩි සෙෂන් එකක් පටන් ගන්න කලින් ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ. මනස ඔයගොල්ලෝගේ මොලේ හොඳින් රිලැක්ස් කරගන්න ඕනේ. ඒ කරනකොට ඔයගොල්ලන්ට පුළුවන් තප්පර 30ක් ඩීප් බ්‍රෙත්ස් ඇතුළට අරගෙන ඒ වගේම ඩීප් බ්‍රෙත්ස් එළියට දාලා පොඩි භාවනාවක් වගේ හොඳින් හුස්ම ඉහළ ගන්න හොඳින් හුස්ම පහළට දාන්න. මේක තප්පර 30ක් කළා ස්ටඩි සෙෂන් එකට එන්න ලස්සනට ඔයගොල්ලන්ට වැඩේ කරගෙන යන්න පුළුවන්. ෆෝකස් ස්ටඩි එකක් ඔයගොල්ලන්ට දිගින් දිගටම කරගෙන යන්න පුළුවන් ඉෆෙක්ටිව්ලි විදියට කියලා මම ඔයගොල්ලන්ට පොරොන්දු වෙනවා. හතරවෙනි පොයින්ට් එක අපේ ප්ලෑන් එකේ හතරවෙනි පොයින්ට් එක ෆෝකස් ස්ටඩි එකක් කරන්නේ කොහොමද? අනිවාර්යෙන් ඔයගොල්ලෝ දන්නවා ටු ඩු ලිස්ට් එකක් ප්ලෑන් එකක් එක ඔයගොල්ලෝ වැඩට බහි. ඉතින් ඔයගොල්ලෝගේ ප්ලෑන් එක වීක්ලි ප්ලෑන් එකක් වෙන්න පුළුවන්, ඩේලි ප්ලෑන් එකක් වෙන්න පුළුවන්. ටයිම් ටේබල් එකක් ඔයගොල්ලන්ට තියෙනවා. මේ ටයිම් ටේබල් එක ඔයගොල්ලෝ ඩිස්ප්ලේ කරන්න ඕනේ ඔයගොල්ලෝගේ කාමරේ පිටිපස්සේ දොරේ. ඒ කියන්නේ ගෙදර අයට දැක බලා ගන්න පුළුවන් වෙන විදිහට. මොකද ඔයගොල්ලන්ට එන ලොකු ප්‍රශ්නයක් තමයි ගැටලුවක් තමයි. ගෙදර අයත් එක්ක ඔයගොල්ලෝ හරියට ප්ලෑන් අවුට් වෙන්නේ නැහැ. ගෙදර අයගේ ඩිස්ටර්බන්ස් වෙන්න පුළුවන්. අවට පරිසරේ ගොඩක් දේවල් ඩිස්ටර්බ් වෙන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න ගෙදර අයට ඔයගොල්ලෝගේ ෂෙඩියුල් එක දැන්නුවම ඔයගොල්ලන්ට ලේසියෙන් ප්‍රෝග්‍රෑම් එකට ඇඩිය වෙලා වැඩේ කරගන්න පුළුවන්. මේ වැඩේ කරනකොට මතක තියාගන්න. ඕගොල්ලන්වත් අනිවාර්යෙන් මොටිවේට් වෙනවා. ටයිම් ටේබල් එකක් ඕගොල්ලෝ ගාව තියෙන හින්දා දිගින් දිගටම තමන්ගේ වැඩේ ඕගොල්ලන්ට කරගෙන යන්න පුළුවන්. ඉතින් පැහැදිලිව මේ වගේ දෙයක් කරගෙන යනකොට ෆෝකස් ස්ටඩි එකක් කරනකොට ගොඩක් බාධා එල්ල වෙන්න පුළුවන්. නමුත් මතක තියාගන්න. අපේ උනන්දුව, අපේ වගකීම, අපේ රෙස්පොන්සිබිලිටි එක තමන් විසින් දරන මේ ඩිටර්මිනේෂන් එක තමයි අන්තිමට වැදගත් වෙන්නේ. කොහොමද අපේ ස්ටඩි සෙෂන් එක සාර්ථකව ඉෆෙක්ටිව්ලි කරගෙන යන්න පුළුවන් වෙන්නේ කියලා.
ඉතින් නැවතත් මතක් කරනවා මේ වගේ ලස්සන වීඩියෝ එකක් මේ වගේ ලස්සන පරිසරයක ඉඳලා ඔයගොල්ලන්ට ගේන්න මට අද හැකියාවක් ලැබුණා. ඒ වගේම ඉස්සරහටත් මේ වගේ ඉන්ටරෙස්ටිං විදියට ප්‍රෝග්‍රෑම්ස් කරන්න අපි බලාපොරොත්තු වෙනවා. කමෙන්ට් කරන්න ඔයගොල්ලන්ගේ අදහස් දක්වන්න. අපි අනිවාර්යෙන් ඒවට රිප්ලයි කරනවා. බලාපොරොත්තු වෙනවා. ෂෙයා කරන්න, ලයික් කරන්න. තවත් යාළුවෙක්ට මේ පණිවිඩය බෙදලා දෙන්න. නැවතත් මේ වගේ හොඳ සාර්ථක වැඩසටහනක ඔයගොල්ලන්ගේ ජීවිතේට වැදගත් වෙන පණිවිඩයකින් ඔයගොල්ලෝ හම්බ වෙන්න බලාපොරොත්තු වෙනවා. මම වෛද්‍ය දුලින් ධර්මරත්. අපි Higher Education Sri Lanka. ආයිබෝවන්. ජය විජය.